සුබ දවසක් හැමෝටම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් කිරිබත් කියන්නේ අපේ ගෙදර උදේට ගොඩක් වෙලාවට හදන දෙයක්. කිරිබත් ඒ වගේම කොළ කැඳ. අදත් ඔන්න කිරිබත් හැදුවා. හැබැයි පොඩි වෙනසකුත් එක්ක නිල් කටරොළු මල් දාලා ගොඩක් අය දන්නවා ඉතින්. ඉතින් කිරිබත් කාලා වගා පැත්තට යන්න ඕනේ කියලා හිතුණා. මොකද දවල්ට යන්න දේවල් ටිකක් හොයාගන්න ඕනේ. මුලින්ම කඩන්න ඉතින් රතු බණ්ඩක්කා. අද ඉරිදා නිසා එහා පැත්තේ ළමයි සෙල්ලම් කරනවා. ඔයාලට මතක ඇති මේ මුල්ම වීඩියෝස් වල මම දාලා තියෙනවා පොඩි කට්ටිය සෙල්ලම් කරන පොඩි කට්ටියකට තියෙන ලොකු බබාලත් ඉන්නේ ගොඩක් මොතන. ඒගොල්ලෝ සෙල්ලම් කරන ඉතින් අද චර්ච් ගිහින් ඇවිල්ලා තමයි මේ ලෝලු කඩන්න ආවේ. ඉස්සෙල්ලම බණ්ඩක්කා කඩනවා. අද මිරිසුත් තියෙනවා. ඔයාලට මම පෙන්නන්නම්කෝ කඩාගෙන අන්තිමටම පෙන්නන්නම් මම මොනවද තියෙන්නේ කියලා. ඒ වගේම කලින් වීඩියෝ එකේ වෙච්ච පොරොන්දුවකුත් තියෙනවා. දෙලුම් තේ එක හදන්නේ කොහොමද කියලා ඒකත් කියලා දෙනවා. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකන් දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. හෙට උදේට කොළ කැඳ හදන්න කොළ ටිකකුත් කඩා ගන්නවා. මෙතන තියෙන්නේ වැල් පෙනෙල. ඉතින් මම කොළ කඩනකොට වැල් පෙනෙල. එතකොට මොනර කුඩුම්බියක් තියෙනවා. ගොඩක් තැන් වල. ඒ කියන්නේ ඒවා හිටවල නෙමෙයි. මොනර කුඩුම්බිය වගේ දේවල් නිකම්ම පැලවෙලා. ඒවා ගලවලා අයින් කරන්නේ නැහැ. පාත්ති වල ඒවා විතරයි ගලවන්නේ. ඔය කොළ වර්ග ඔය වගේ හැදිලා තියෙන තැන් වල ආයිනේ ඒවා. එහෙමම තියලා තියෙනවා. කැඳ වලට දාන්න පුළුවන්, මැල්ලුම් වලට දාන්න පුළුවන්. එතකොට අල තෙල් දානකොට එහෙම මොනර කුඩුම්බිය කොළ ටිකක් දාන්න පුළුවන්. ගොඩක් ගුණයි. ඉතින් මොනර කුඩුම්බිය ටිකකුත් කඩා ගන්නවා. කැරට් පත්තිය ළඟ තියෙනවානේ මේ හාතවාරිය වැල. ඉතින් මං හාතවාරිය කොළ ටිකකුත් කඩා ගන්නවා. හැබැයි ඒක වීඩියෝ වෙලා නැහැ. අන්න වන්නකෝ ඔතන ওই ටික විතර වීඩියෝ වෙලා තිනවා. හස්බන්ඩ් එළිය වැඩක් කරනවා. ඉතින් එයාවත් අල්ලගත්තා. දැන් බලමු මොනවාද කඩාගෙන ආවේ කියලා. මං කිව්වනේ මට මිරිස් තමයි ගොඩක්ම මේ අස්වැන්න ලැබුණ දෙය කියලා. ඉතින් හැමදාම මිරිස් තියනවා. මං අම්මටත් යවනවා. මිරිස් වේලුවා මං මේ වීඩියෝ එකක් දාන්නම් ඉස්සරහදී. ඉදෙන්න තියලා වේලුවා. මේ තියන්නේ මිරිස්, නයි මිරිස්. ඔය නයි මිරිස් එකෙන් භාගයක් වගේ දාපුවම ඇති හොදි එකකට මේ මාර රසයි සුවඳයි. මං හරි ආසයි චුට්ටක් ගෑවුනත් කන්න පුළුවන්. මෑ කලාලා ඉතින් ඔච්චරයි තිබුණේ. මං ඒක කඩාගත්තේ බ්‍රූනෝගේ බත් එකට දාන්න. එයාගේ බත් එකට තෙලවලු දාන්න ඕනේනේ. ඉතින් මාළු මිරිස් තියෙනවා, බණ්ඩක්ක තියෙනවා. කොළ ටික නම් මම මෙතන දැම්මේ නෑ. ඉතින් කොළවල බලන්න දෙයක් නෑනේ. කඩන වෙලාව ඉතින් ඔයාලට පේනවනේ. තක්කාලිත් තියෙනවා. තක්කාලි තියෙන එකේ පාස්තා එකක් හදන්නත් පුළුවන්. මම ඔයාලට ඒකේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් දානම්. මේ වීඩියෝ එකේ නෙමෙයි. ඔය තියෙන්නේ අපේ දෙලුම් ගහ. දෙලුම් තේ එක හදන්න කලින් දෙලුම් කඩන්න ඕනේ. ඉතින් අපි දෙලුම් ගෙඩියක් කඩාගෙන ඉමු. මේ ගහේ දෙලුම් අර මේ දැන් කඩේ තියෙන රතු දෙලුම් ගොඩාක් ලොකු වෙන මැලේසියන් එක. ඉතින් ඔය අපි මැලේසියන් දෙලුම් ගෙඩියක් ආපු ඇට හිටෝප එකක් තමයි ඔය පැලේ. අම්මා හිටෝලා පැලේ හැදෙනවා. ඉතින් අපි මේ ගෙදරට එනකොට අම්මම ගෙනලා එයාගේ අතින්ම හිටෙව්වේ මේ ගහ. ඉතින් ඒක මට ගොඩක් විශේෂයි ඉතින්. හැබැයි අර මේ ඒ වගේ ලොකු නෑ දෙලුම් ගෙඩි. පොඩි හැබැයි හරිම රසයි. රතුම රතු පාටයි ලස්සනයි. මට හැමතිස්සෙම මේ දෙලුම් මේ රතු දෙලුම් ගෙඩි කඩනකොට මතක් වෙන්නේ මේ මම ඉස්කෝලේ යන කාලේ කියවපු පොතක්.
පොතේ නම මට මතක විදිහට රතු කැට. කියන්නේ කොහොම හරි රතු කැට තමයි ඒකේ මේන් ඒ කියන්නේ ඒකේ ප්‍රධානම දේ. ඇත්තට මට කතාව මතකයි. පොතේ නම රතු කැටද වෙන එකක්ද කියලා මට මතක නෑ. ඒක හොයාගන්න ඕනේ. මට මේ හැමතිස්සෙම ඒ පොත මතක් වෙනවා. මේ දෙලුම් රතු දෙලුම් කරනකොට මන් දන්නේ නැහැ කියලා. ඉතින් ඔන්න දෙලුම් තේ හදන්න යන්නේ. දෙලුම් පොතු ටික පිරිසිදු කරලා මේ විදියට ගන්නවා. ඊට පස්සේ විදුරකට දාලා ඔන්නෝම දාලා අපි තේ හදනවා වගේ හොඳට වතුර එක උතුරලා ගන්නවා. අපි තේ හදන සාමාන්‍යයෙන් ගන්න මේ විදියට. ගොඩාක් දාන්න එපා. මේ දැන් අපි දෙන්නට හදන්නේ මේ ලොකු මේ බියර් ග්ලාස් එකකට මම ඔය දාන්නේ. ඉතින් අපි දෙන්නට හදන්නේ. ඉතින් මම ඔය වගේ ප්‍රමාණයක් තමයි දෙන්නට දාන්නේ. මොකද පිරෙන්නම වතුර දානවා. ගොඩක් දැම්මොත් බොන්න බෑ. පොඩ්ඩක් පොඩි තිත්ත රසක් වගේ එනවා. ගොඩක් ඇත්තටම දාන්න ඕනෙත් නෑ. හොඳ රසයක් තියෙන ඔය වගේ පොඩි ප්‍රමාණයක් දාලා හදාගත්තාම ඒ වගේම ගුණයි. මම දන්නේ මොන වගේ බෙනිෆිට්ස් ද අපිට මේකෙන් තියෙන කියලා ඒක හොයලා බලන්න ඕනේ. අනිවාර්යෙන් මම හොයලා බලලාට වීඩියෝ එකකදී කියන්නම්. හැබැයි මම දන්නවා මේකේ ගොඩක් බෙනිෆිට්ස් තියෙනවා කියලා. දැන් ලංකාවට අලුත් දෙයක් වුණාට මේක පිටරටවල් වල ගොඩාක් පාවිච්චි කරනවා දෙලුම් තේ. ඉතින් ඔන්න අපි ෆස්ට් ටයිම් හදපු වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. හැබැයි අපි දිගටම බිව්වා. ෆස්ට් ටයිම් හදනකොට තමයි මම වීඩියෝ ක්ලිප් එක ගත්තේ. ඉතින් ඊට පස්සේ අපි දෙලුම් කඩනකොට ඉබ්බා. හැබැයි මට ඔයාලට දෙයක් කියන්න තියෙනවා. මට කියන්න බෑ කඩෙන් ගන්න දෙලුම් පොතු දාලා තේ එක හදන්න කියලා. මොකද අපි දන්නේ නෑනේ. සමහර විට දෙලුම් පොත්තට වැක්ස් එකක් ගහනවා වෙන්න පුළුවන් ලස්සනට දිලිසෙන්න පේන්න. මොකද අපි ගස් වල හැදෙන ඒවා ඒ කඩේ තියෙන ඒවා වගේ පෙනුමක් නෑ. එතකොට මොනවා හරි කල් තියාගන්න දේවල් ගහනවා වෙන්න පුළුවන්. ඒ නිසා ඉතින් පොත්තටනේ එතකොට ගොඩක් වෙලාවට ඒ විස දේවල් හැමදේම තියෙන්නේ. ඒ නිසා ඉතින් ඒවා වලින් මට කියන්න බෑ. try කරලා බලන්න කියලා. ඉතින් ගෙවල් වල දෙලුම් ගස් තියෙනවා නම් මේක මොන්න නෑ. ලංකා දෙලුම් එක ගොඩක් ගුණයි මේකට වඩා. ඉතින් ඒ වගේ තියෙනවා නම් try කරලා බලන්න. රසම රසයි. රසට වඩා ගුණයි. ඔයාලත් හොයලා බලන්න මොනවාද තියෙන benefits කියලා මේකේ. ඉතින් ඔන්න දෙලුම් තේ හදලා ඉවරයි. බොන්නයි යන්නේ. ඉතින් අද වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔන්න පොරොන්දු වෙන විදිහට දෙලුම් තේ එක හදන හැටි කියලා දුන්නා. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙ දවසක හම්බෙමු. අදට ගිහින් එන්න. තව අලුත් රෙසිපි දැනගන්න, බියුටි ටිප්ස් දැනගන්න, තව ගොඩක් දේවල් දැනගන්න, vlogs බලන්න, මගේ වගාව බලන්න, channel එක subscribe කරන්න.